ඔයත් කවුරුහරි ඇමරෙල්ලා කාලා ඉතිනේ. ගහෙන් කඩන ගමන් හරි වේලා හරි එහෙම නැත්නම් අච්චාර විදියට හරි අපි සාමාන්‍යයෙන් ගෙදර තියෙන ඒවලට අතුරු පුළුවන් උපරිමයෙන් පාවිච්චි කරන්න උත්සාහ කරනවා. ඉතින් පොඩ්ඩක් කල් තියාගෙන කන්නත් පුළුවන් හින්දා අද අපි ගෙදරදීම ඇම්බරෙල්ලා වලින් චට්නි හදන්න හිතුවා. ඔයාලටත් හදලා බලන්න ඕන නම් දිගටම වීඩියෝ එක බලන්න. සීනි කපලා ඇම්බරෙල්ලා සීනි විනාගිරි තමයි මේ චට්නි එක හදාගන්න අපේ ප්‍රධාන විදිහටම පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මේ වගේ මැටි භාජනය හොඳට රත් කරලා ඒකට විනාගිරි එකතු කරගන්න. මැටි භාජනයක් පාවිච්චි කරන එක හොඳයි විනාගිරි වෙන හින්දා. විනාගිරි ටික හොඳට රත් වෙගෙන මේ විදිහට සීනි එකතු කරගන්න. සීනි එකතු කරගත්තට පස්සේ මතක කරලා දිගට මේ විදිහට දී හොඳකින් කුරු ගන්න නැත්නම් සීනි කර වෙන්න පුළුවන්. විනාගිරි එක්ක සීනි හොඳට කාලම් වෙනකන් රත් කරගන්න ඕනේ. දැන් පොඩ්ඩක් සැරට මේ චට්නි එක වුණනම් අපිට පුළුවන් මිරිස් අති ප්‍රමාණයකට එකතු කරගන්න. ඒ වගේම ලුණු කුඩු ස්වල්පයකට එකතු කරගන්න.
මේකේ රස පොඩ්ඩක් හොඳට එන්න garlic powder එහෙම නැත්නම් සුදු ලුණු කුඩු ටිකකුත් කැමති ප්‍රමාණයකට එකතු කරගන්න පුළුවන්. garlic powder වෙනුවට fresh garlic හොඳට කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ මිශ්‍රණය හොඳට වරම් කරගන්න. දැන් අපිට මේ ambarella ටික එකතු කරගන්න පුළුවන්. මට පේනවා ඇති අපි ambarella ගහෙන් තෝරලා ගත්තට පස්සේ හොඳට සිහින කපාගෙන තියෙනවා කියලා. ඔයාලා කැමති නම් මීට වඩා ලොකුට ambarella කෑලි කපා ගන්න පුළුවන්. හැබැයි සිහින කපාගත්තට ambarella වල texture එක අපි කැමති විදිහට තියෙන හින්දා තමයි මේ විදිහට අපි සිහින කපාගෙන අරන් තියෙන්නේ. අපි සීනි ප්‍රමාණයට සමාන ambarella ප්‍රමාණයක් තමයි එකතු කරගෙන තියෙන්නේ මේ රෙසිපි එකට. දැන් මේ විදිහට දිගටම ලී හොඳින් කූරලාගෙන හොඳට කාලා කරගන්න. මිශ්‍රණය හොඳට කවලා වුණාට පස්සේ සුවඳ කුඩු ටිකකුත් එකතු කරගන්න. සුවඳ කුඩු කියලා කියන්නේ එන්සල්, kharabu නැති, සාදික, කුඩුපතු කුඩු කරලා හදාගත්ත මිශ්‍රණයකට මේ වගේ හොඳට උකුලට එනකම් ඊට පස්සේ මිශ්‍රණය දිගටම කලවම් කරගන්න රත් කරන ගමන් Then now the Amberella chutney को वैसे
චට්නි එක උණුවෙන් තියෙද්දිම මේ විදිහට වීදුරු බෝතලයකට දාලා කල් තියාගන්න පුළුවන්. හැබැයි ඊට කලින් මතක් කරලා මේ වීදුරු බෝතලය වතුර භාජනයක දාලා හොඳට පත් කරගන්න බුබුලු දානක. එතකොට අපිට චට්නි එක කල් තියාගන්න පුළුවන් විදිහට බෝතලේ සීල් කරගන්න පුළුවන්. මේ වගේ තවත් වීඩියෝ බලන්න කැමති නම් මතක් කරලා channel එකට subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලද්දී ආට මොනවාද ප්‍රශ්න ඇති වුණා නම් පල්ලෙහා comment section එකෙන් ඒ ප්‍රශ්න අහන්න පුළුවන්.